ගිය අවුරුද්දේ පාස්කුව පුංචි අයට විතරක් නෙමෙයි, පුංචි අය වගේම ඇනිමේෂන් චිත්‍රපට බලන්න ආස අපිටත් විශේෂ වුණා. මොකද අපි හැමෝම ආදරෙන් බලපු ඒ චිත්‍රපටිය The King of Kings. I'd like to tell you a story, son. If it's not about a king, then I'm not interested. It just so happens that this story is about the King of Kings. Huh? ඔන්න මේ අවුරුද්දේ පාස්කුවටත් ඒන්ජල් ස්ටුඩියෝ එකේ නන්දලා මාමලා අපි ගැනම හිතලා විශේෂයෙන්ම පුංචි අයට ලොකු තෑග්ගක් ලෑස්ති කරලා තියෙනවා. ඒ තමයි දාවිද් රජතුමාගේ ජීවිත කතාව. ශුද්ධ බයිබලයේ අපිට හම්බෙන පතාක යෝධයා ගොලායත්. මේ ගොලායත් පුංචිම පුංචි ගල් කැටයකින් මරපු දාවිද්. දෙවියන් වහන්සේගේ ආශිර්වාදය තුළ ගෙවපු ඒ ලස්සන ජීවිත කතන්දරේ මේ පාස්කුවේ අපිට බලන්න හම්බෙනවා. මතක තියාගන්න දිනේ 16 වෙනි සිකුරාදා.